මම මේ ඉන්නේ අලුතෙන්ම හදපු ප්‍රංශේ පැරිස් වල අලුතෙන් හදපු කම්පැනි එක. මේ තියෙන්නේ රෑම්ප් එක ගහන්න අනිත් කම්පැනි වල නම් මේක මේක වගේ ටිකක් වෙනස් මේක. මේ අපි රෝද සෙට් එක මේක උඩින් ගේන්න ඕනේ මේ රෑම්ප් එකට හේත්තු කරන්න. හේත්තු කරලා මේ ඔතන තියෙන රතු පාට කොළ පාට කියන රතු පාට එක පත්තු වෙච්ච ගමන් මෙන්න මේ කෑලි ඉස්සෙනවා. ඉස්සිලා රෝද ලොක් වෙනවා, වාහනේ එහෙට මෙහෙට යන්නේ නැති වෙන්න රෝද වලට හිර වෙනවා. ඔන්න මං ලෝඩින් එක පටන් ගත්තා, මේ පේනවා නේද? ටයර් එහෙම යන්නේ නැති වෙන්න ගානට ඉස්සිලා තියෙන්නේ.